YouTube වීඩියෝ කරද්දී වීඩියෝ එකේ ක්වොලිටි එක වගේම ඔඩියෝ එකේ ක්වොලිටි එකත් ගොඩක් වැදගත් වෙනවා. හැමෝම සාදරයෙන් පිළිගන්න ඩ්‍රෝන් මෑන් YouTube channel එකට. අද අපි අන්බොක්ස් කරන්නන්නේ YouTuber කෙනෙක්ට vlogger කෙනෙක්ට ගොඩක් වැදගත් වෙන sound record කරගන්න පුළුවන් equipment එකක්. ඒ තමයි BOYA by-MM1 microphone එක. අද අපි අන්බොක්ස් කරලා බලමු මේ microphone එක. මේ තියෙන මගේ BOYA by-MM1 microphone එකේ package එක. ඔයගලන්ට ඒක image එක බලා ගන්නත් පුළුවන් box එක ඉස්සරහම. ඒ වගේම මේ තියෙන්නේ මොන මොන devices ද මේ microphone එක support කරන්න කියලා. mobile phone, laptop, DSLR camera, සහ camcorder එකත් මේක පාවිච්චි කරන්න පුළුවන්. box එකේ පැත්තෙනුත් microphone එකේ නම සඳහන් කරලා තියෙනවා. box එකේ පිටිපස්සේ අපිට බලා ගන්න පුළුවන් මේ microphone එකේ features මොනවද කියලා, support කරන devices මොනවද කියලා, smartphone, tablet, DSLR camera, camcorder, audio recorder කියලා තියෙනවා. මේ device එක ගොඩක් බරින් අඩුයි, lightweight microphone එකක් කියලා සඳහන් වෙලා තියෙනවා. no battery needed, required. battery එක අවශ්‍ය වෙන්නේ නැහැ මේකට. තව පහලින් අපිට බලා ගන්න පුළුවන් specification ටිකක් ඔයගොල්ලන්ට ඒක සඳහන් වෙනවා. හරි, අපි box එක open කරලා බලමු මොනවද මේ microphone එක අපිට හම්බ වෙන්නේ කියලා. package එක ඇතුලේ උඩින්ම අපිට බලා ගන්න පුළුවන් BOYA user manual එක. මේකේ microphone එකේ සියලුම විස්තර අඩංගු වෙනවා. microphone එකත් එක්ක මොනවද අපිට හම්බ වෙන්නේ, ඒකෙන් පාවිච්චි කරන ආකාරය වගේ දේවල් අපිට බලා ගන්න පුළුවන්. මේකේ image එකකුත් තියෙනවා මේ මොන මොන දේවල්ද අපිට හම්බ වෙන්නේ කියලා. මුලින්ම තියෙනවා microphone එක තියෙනවා. windshield එකත් එක්කම. ඊට පස්සේ shock mount එක තියෙනවා. ඊට පස්සේ අපිට තව කේබල් දෙකක් හම්බ වෙනවා. devices දෙකට පාවිච්චි කරන්න පුළුවන් ඒක. පළවෙනි කේබල් එක 3.5mm TRRS කේබල් එක, connector කේබල් එක. මේක ස්මාර්ට්ෆෝන් එකත් එක්ක පාවිච්චි කරන්න පුළුවන්. අනිත් එක 3.5mm TRS connector එක, camera camcorder එක පාවිච්චි කරන්න පුළුවන්. අපිට මේ බලා ගන්න පුළුවන් ස්මාර්ට්ෆෝන් එකත් එක්ක මේක connect කරන ආකාරය. අනිත් පැත්තේ පිටුවේ අපිට බලා ගන්න පුළුවන් DSLR එකත් එක්ක මේ shock mount එක පාවිච්චි කරලා අපි කොහොමද මේකට connect කරගන්නේ කියලා. වගේ ගොඩක් විස්තර user manual එකෙන් ඔයගලන්ට බලා ගන්න පුළුවන්. ගොඩක් ප්‍රයෝජනවත් වෙයි ඒක. මේ තියෙන ඊළඟට warranty card එක BOYA microphone එකත් එක්ක හම්බ වෙනවා. අපිට ඒකත් බලා ගන්න පුළුවන්. හරි, මේ තියෙන්නේ BOYA by-MM1 microphone එක windshield එකත් එක්කම. මේ windshield එකකින් අපිට ගොඩක් noise, වටපිටාවේ තියෙන noise අඩුවෙන් ඇහෙලා අපේ voice එක විතරක් හොඳට record කරගන්න උදව් වෙනවා. අපිට අවශ්‍ය sound එක විතරක් හොඳින් අනිත් noises ගොඩක් අඩු කරලා. මේ තියෙන shock mount එක, මේක තමයි අපිට DSLR එකත් එක්ක mount කරන්න use කරන්න පුළුවන් දේ. ඊළඟට තියෙනවා silicon bag කීපයක් තියෙනවා. මේ තියෙන්නේ 3.5mm TRS connector එක. අපිට connector cables දෙකක් හම්බ වෙනවා. මේක DSLR එකත් එක්ක අපිට use කරන්න පුළුවන් microphone එක පාවිච්චි කරන වෙලාවට. මේ තියෙන්නේ 3.5mm TRRS connector එක. මේක mobile phone, smart phone වලට tablet එක පාවිච්චි කරන්නේම අපිට පුළුවන්. මේක කේබල් දෙක අපිට වෙනම හඳුනා ගන්න පුළුවන් ස්මාර්ට්ෆෝන් වලට සම්බන්ධ කරන එක කියලා. මේ තියෙන්නේ අපිට කැමරා එක අපි එළියට අරන් යන වෙලාවට අරගෙන යන්න පොඩි මල්ලක් හම්බෙලා තියෙනවා, පෝච් එකක්. ඒක ගොඩක් අපිට ප්‍රයෝජනවත් වෙනවා.
මේ තමයි අපිට හම්බෙච්ච දේවල් පැකේජ් එකේ තිබුණේ. අද අපි අන්බොක්ස් කරේ මගේ අලුත්ම මයික්‍රොෆෝන් එක BOYA BY-MM1 මයික්‍රොෆෝන් එක. මේක ඉස්සරහට මගේ DSLR එකත් එක්ක පාවිච්චි කරනවා. මම දැනට පාවිච්චි කරන්නේ මේ වගේ කොළ මයික් එකක්. වීලොග් වීඩියෝ වලට මේක ගොඩක් පාවිච්චි කරන්න උදව් වෙනවා. එහෙනම් අලුත් වීඩියෝ එකකින් මේ වගේ හම්බෙමු. සුබ දවසක්.